කොහොමද ඔයා මේකතු වෙලා ඉන්නේ ඒ UK group එකත් එක්ක. අද අපේ STM පාඩම් මාලාවේ අලුත් කොටස. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ වෙබ් පේජ් එකට ඉමේජ් එකක් ඇඩ් කරගන්න විදිහ. හරි. වෙබ් පේජ් එකට ඉමේජ් එකක් ඇඩ් කරන්න අපි පාවිච්චි කරනවා img කියන ටැග් එක. මේ img කියන ටැග් එක පාවිච්චි කරලා තමයි අපි ඉමේජ් එකක් ඇඩ් කරගන්න ඕනේ. ඒ img ටැග් එක ඇතුලේ පාවිච්චි කරන්න පුළුවන් තවත් attributes ටිකක් තියෙනවා. අපි කලින් කතා කරලා තියෙනවා element attribute values කියන. ඒ වගේම img ටැග් එකකට attributes ටිකක් තියෙනවා. ඒ වගේම ඊට අදාළ values කීපයකුත් තියෙනවා. img ටැග් එක ඇතුලේ src කියලා attribute එකක් පාවිච්චි කරනවා. මේ src කියන attribute එක පාවිච්චි කරන්නේ අපි image එක ගන්න source එක. එහෙම නැත්නම් අපේ image එක තියෙන තැන. ඒක web address එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ computer එකේ තියෙන වෙනත් folder එකක path එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ HTML file එක තියෙන තැනම තියෙන image එකක් වෙන්න පුළුවන්. කොහොම වුණත් මේ image එකේ address එක අපි source එක එහෙම නැත්නම් path එක අපි src කියන attribute එක යටතේ තමයි දාන්නේ. ඊට අමතරව තව alt ඒ වගේම width, height, border සහ align කියලා attribute කීපයක් තියෙනවා. අපි මුලින්ම බලමු src කියන attribute එක කොහොමද පාවිච්චි කරන්නේ කියලා. මේ විදිහට src attribute එක පාවිච්චි කරන්න පුළුවන්. src attribute එක open කරලා ඒකේ double quotation ඇතුලේ තමයි අපි ලියන්නේ මොකද්ද path එක එහෙම නැත්නම් මොකද්ද file එක කියලා. ඉතින් මම අපේ HTML file එක save කරපු තැනම තමයි අපි පාවිච්චි කරන image එකේ file එකක් දාලා තියෙන්නේ. එහෙම නැත්නම් image file එකක් දාලා තියෙන්නේ. ඉතින් අපිට තියෙන්නේ මෙතනදී HTML file එක තියෙන තැනම නම් image file එක තියෙන්නේ. අපිට තියෙන්නේ image file එකේ නම file extension එකත් එක්ක පාවිච්චි කරන එක. file extension එක කියලා කියන්නේ අපි දන්නවා ඕනම ෆයිල් එකකට ෆයිල් නේම් එකක් සහ ෆයිල් එක්ස්ටෙන්ෂන් එකක් තියෙනවා. ෆයිල් එකේ නේම් එක සහ එක්ස්ටෙන්ෂන් එක වෙන් කරන්නේ ඩොට් අකුරකින්. මේ එක්ස්ටෙන්ෂන් එක අපිට පාවිච්චි කරන්න පුළුවන් වෙබ් පේජ් වල පාවිච්චි කරන්න පුළුවන් එක්ස්ටෙන්ෂන් කීපයක් තියෙනවා. JPG, ඒ වගේම PNG, GIF, BIG වගේ එක්ස්ටෙන්ෂන් කීපයක් තියෙනවා. ඉතින් අපි පාවිච්චි කරන්නේ JPG වර්ගයේ මම නැත්නම් JPG ෆයිල් එක්ස්ටෙන්ෂන් එක තියෙන ඉමේජ් එකක්. මම මේ විදිහට ඉමේජ් එක තියෙන එක අරගත්තොත් මේ image එක තමයි පාවිච්චි කරන්න ගන්නේ. මේ image එකේ name එක අපිට මේ විදිහට copy කරගන්න පුළුවන් control key වලින් හෝ එහෙම නැත්නම් මේ විදිහට right click කරලා copy වලින් හරි අපිට copy කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේ file extension එක ඔයාලට sure නැත්නම් කරන්න තියෙන්නේ මේ file එක මේ විදිහට select කරලා right click කරාට පස්සේ මේ විදිහට right click menu එකක් තියෙනවා. right click menu එකේ යටට ගියාට පස්සේ අපිට properties බලා ගන්න පුළුවන්. මේ properties button එක මේ විදිහට අරගත්තම ඒකේ තියෙනවා type of file කියලා මොන file extension එකද එහෙම නැත්නම් මොන වර්ගයකද file එක අයිති කියලා මෙතන දාලා තියෙන්න පුළුවන්. වරාන් ඉතින් .jpg කියලා දාලා තියෙන එක තමයි file extension එක වෙන්නේ. ඉතින් අපි file එකේ නම file extension එකත් එක්ක මේ src කියන attribute එක ඇතුලේ attribute value එක විදිහට අපිට දෙන්න තියෙන්නේ. මම control v වලින් ඒක paste කරා. ඒ වගේම dot එකක් තියලා file extension එක දෙන එක අනිවාර්යයි. jpg කියලා file extension එක දෙනවා. file extension එක දීලා මම මේ විදිහට මේක close කරගන්නවා. ඉතින් image tag එකේ අපිට closing tag එකක් නැහැ. image tag එකට තියෙන opening tag එකක්. එහෙම නැත්නම් එක tag එකයි තියෙන්නේ. ඒක tag දෙකක එකතුවක් විදිහට නෙමෙයි එන්නේ. මේ image tag එක ඇතුලේ පාවිච්චි කරන්න පුළුවන් attribute කීපයක් තියෙනවා. ඉතින් අපි src attribute එක ගැන මේ වෙලාවේ කතා කරගෙන ඉන්නේ. අපිට පුළුවන් අනිත් attribute ගැන ඊළඟට කතා කරන්න. බලමු කොහොමද image එක ඇඩ් වෙලා තියෙන්නේ කියලා. මම මේක save කරගත්තා. අපි browser එකට ගිහින් බලමු කොහොමද මේක පෙන්නන්නේ කියලා. හරි. image එකේ full size එකෙන්ම තමයි මට පේන්න තියෙන්නේ. මේ size එක වෙනස් කරගන්න අපිට ඕන size එකට හදාගන්න තමයි අනිත් attribute පාවිච්චි කරන්නේ. ඒ වගේම මේ align එක image එක කොයි විදිහට align වෙන්න ඕන කියන එක පාවිච්චි කරගන්න තමයි අපි අනිත් attribute පාවිච්චි කරන්නේ. අපි src attribute එක ගැන තාක් ටිකක් කතා කරන්න තියෙනවා. ඊට අමතරව අපි ඒක ටිකක් පස්සට දාලා අපි බලමු අනිත් attribute කොයි විදිහටද පාවිච්චි වෙන්නේ කියලා. තව attribute එකක් තමයි මේ width එක සහ height එක හදන එක. ඉතින් අපිට width එක සහ height එක pixel වලින් තමයි දෙන්න තියෙන්නේ. මම width එක අරගන්නවා.
width එක මම නම් රෙකමන්ඩ් කරන්නේ width එක හෝ height එක එකක් දෙන්න කියලා. මොකද අනිත් අගේ එහෙම නැත්නම් අපි width එකේ අගේ දුන්නොත් height එකේ අගේ ඔටෝමැටික් හදාගන්න. එහෙම නැත්නම් height එකේ අගේ දුන්නොත් width එකේ අගේ ඔටෝමැටික් හදාගන්නවා. එහෙම දෙයක් සිද්ධ වෙනවා. ඉතින් ඔයා එකක් විතරක් දෙන එක වඩාත් හොඳයි. එතකොට පිච් එකේ ගුණාත්මක භාවයට වැඩි හානියක් සිද්ධ වෙන්නේ නැහැ. නමුත් ඔයාගේ කැමැත්ත අනුව අර පුළුවන් width එක හෝ height එක කියන දෙකම උනත් පාවිච්චි කරනවා. width එකට 200 කියලා දෙනවා. මේක පික්සල් වලින් තමයි දෙන්නේ. මම මේක මේ විදිහට සේව් කරනවා. browser එක refresh කරලා බලමු අපි කොයි විදිහටද පෙන්වන්නේ කියලා. width එක 200න් එහෙම නැත්නම් පළල 200ට නිර්මාණය වුණා. ඉතින් අපිට පුළුවන් අවශ්‍ය නම් height එකත් ඒ විදිහට හදන්න. මම මෙතන width එක අයින් කරලා ඒ වෙනුවට height එක අරගන්නවා. HEIGHT තමයි ස්පෙලිං වෙන්නේ. ඒක ඇට්‍රිබියුට් වැලියු එක විදිහට මම පික්සල් වලින් දෙනවා කොච්චරක් තියෙන්න ඕනද කියලා. control S වලින් සේව් කරා. මම මේක නැවතත් browser එක මේ විදිහට refresh කරාම අපිට දකින්න පුළුවන් වෙනවා height එක යගේ පික්සල් 200ක් බවට පත් වෙලා පින්තූරේ ටිකක් ලොකු වුණා කියලා. ඉතින් සාමාන්‍යයෙන් width එක හෝ height එක කියන එකක් දෙන එක තමයි ක්‍රමය වෙන්නේ. මොකද පින්තූරෙට වැඩි හානියක් සිදු නොවි ඒක ගන්න පුළුවන්. නමුත් ඔයාලට පින්තූරේ පික්සල් ප්‍රමාණය ගැන හොඳ අවබෝධයක් තියෙනවා නම් එහෙම නැත්නම් ඔයාලට graphics software එකක් පාවිච්චි කරලා ඒක හොයාගන්න පුළුවන්. පික්සල් කොච්චරක් පින්තූරේ තියෙනවද කියලා. ඉතින් ඊට අනුව ඔයාලට තීරණය කරගන්න පුළුවන් කොච්චර height එකක් කොච්චර width එකක් දෙන්න පුළුවන්ද කියලා. ඉතින් ඒ අනුව ඕන නම් width එක සහ height එක කියන දෙකම එකට පාවිච්චි කරන්න පුළුවන් ඇට්‍රිබියුට් දෙකම. ඊට අමතරව තව border කියලා ඇට්‍රිබියුට් එකක් තියෙනවා. border කියන එකත් බලමු. BORDER border සමානයි ඇට්‍රිබියුට් වැලියු එක විදිහට මම 3ක් වගේ දෙනවා. ඒ border එකේ size එක තමයි අපි දෙන්නේ. control S වලට කැමති වැලියු එකක් දෙන්න පුළුවන්. මේ විදිහට මම browser refresh කරාම මට දැක්කම පුළුවන් වෙනවා ඒකේ border එක මේ විදිහට වැටලා තියෙනවා. අපිට align කියන එකත් පාවිච්චි කරන්න පුළුවන්. ALIGN align යටතේ ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් attribute values කීපයක් තියෙනවා. එකක් තමයි left, අනිත් එක right, RIGHT. ඒ වගේම අපිට පුළුවන් top ඉහළට align කරන්න. ඒ වගේම අපිට bottom පාවිච්චි කරන්න පුළුවන්. BOTTOM පහළට align කරන්න. ඒ කියන්නේ page එකේ පහළට align කරන්න. ඉතින් එයා align ගැන අපි කලිනුත් කතා කරලා තියෙනවා. ඉතින් මේවා එකින් එක දාලා බලන්න. මේ හැම එකක්ම එකින් එක දාලා නම් අපිට යන්නේ නිකන් කාලය යන නිසා. ඉතින් අපිට middle කියන එකත් පාවිච්චි කරන්න පුළුවන්. MWBLE මිඩල් කියන එකත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් align වලට attribute values තියෙනවා. එතකොට පහක් තියෙනවා. left, right, top, bottom, ඒ වගේම middle කියලා. ඉතින් අපි right කියන align පාවිච්චි කරමු. RIGHT right align එක පාවිච්චි කරනවා. මම මේ control S වලින් save කරලා browser එක අපි මේ විදිහට refresh කරනවා. refresh කරාම දැක්කම පුළුවන් වෙනවා ඒක දකුණු අත පැත්තට align වුණා කියලා. හරි, මේ විදිහට තමයි අපිට attributes ටික පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. මේ වගේම තවත් දෙයක් තමයි අපිට තවත් attribute එකක් තියෙනවා. විශේෂ attribute එකක් ALT කියලා. මේ attribute එක පාවිච්චි කරන්නේ alternative. එහෙම නැත්නම් අපේ image එක වැරදිලාවත් අපේ source එක, එහෙම නැත්නම් අපි දීපු path එක, එහෙම නැත්නම් අපි දීපු link එක නැති වුණොත් ඒ වෙනුවට පෙන්වන්න ඕන වචනයක්, එහෙම නැත්නම් ඒ වෙනුවට පෙන්වන්න ඕන පදයක් වගේ දෙයක් දක්වන්න තමයි අපි පාවිච්චි කරන්නේ. අපි මේ විදිහට ඒක තුල කිසියම් වචනයක් කියන්න පුළුවන්. girl මම මේ විදිහට වචනයක් ලිව්වා. ඉතින් මම මේක සේව් කරොත් කිසි වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. මොකද අපේ image එක තියෙන නිසා ඒකේ කිසිම වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. අපි දීපු image එක නැති වුණොත් මෙතනදී මේ වචනේ තමයි මේ වෙනුවට පෙන්වන්නේ. මම එක අකුරක් මෙතන මේ දෙකේ නමේ එක අකුරක් අයින් කරා. එතකොට මේ වගේ image එකක් නැති නිසා මේ alternative යටතේ දීපු වචනේ පෙන්වන්න ඕන. මම විදිහට control F5 වලින් browser එක refresh කරාම මට දකින්න පුළුවන් වෙනවා border එකයි ඒ size ඔක්කොම තියෙනවා. නමුත් මෙතන අපි alternative යටතේ දීපු වචනේ තමයි නැත්නම් girl photo කියන එක තමයි පෙන්වන්නේ. ඉතින් මෙතන height එක විදිහට අපි දීපු 200.
මට හිතෙන්නේ. අපි height එක විදියට දීපු පික්සල් 200 තමයි මෙතන පෙන්වලා තියෙන්නේ. ඒ වගේම මෙතන girl photo කියන එකේ වචනේ අකුරු වලට අදාළ ඉඩකඩ තමයි width එක විදියට අරගෙන තියෙන්නේ. මොකද පින්තූරයක් මෙතන නැති නිසා. ඉතින් අපිට ආයෙමත් මේ පින්තූරේ කලින් තිබුණු විදියටම දාන්න. මෙතන කලින් මම අයින් කරපු අකුර මේ විදියට දාන්න පුළුවන්. මම control S වලින් save කරලා නැවත browser එක මේ විදියට refresh කරාම මට ආයෙමත් පින්තූරේ මේ විදියට දකින්න පුළුවන්. ඒ වගේම මේ බෝඩ් එකේ size එක ඊට වඩා වැඩි කරගන්න පුළුවන් ඔයාලට. මම මේ විදියට control S වලින් save කරා. මම මේක browser එක refresh කරොත් මේ විදියට බෝඩ් එකේ size එක නැවතත් වැඩි වෙනවා. අපිට ඕන තේදලක තියෙන image එකක් එතෙන්ට දාගන්න අපි කොහොමද ඒක අඳාන්නේ? ඔව් මතු මේක හොඳ ප්‍රශ්නයක්. ඒක කරගන්න පාවිච්චි කරන්නේ මේ src කියන එක තමයි මම කලින් කිව්වා මේ src tag එක. එහෙම නැත්නම් src attribute එකේ අපිට sorry ඒක tag ගන්නේ attribute එකක්. ඒ attribute එකේ අපිට පුළුවන් වෙන තැනක තියෙන path උනත් add කරගන්න. ඉතින් අපිට කරන්න තියෙන්නේ මේකයි. මේ image එක තියෙන්නේ වෙන තැනක නම් අපි උදාහරණයක් විදිහට මේ image එක අපි හිතමු image එක තියෙන්නේ මෙන්න මෙතන තියෙන ෆෝල්ඩර් එකක් කියන මම image එක දැම්ම ෆෝල්ඩර් එකක්. එතකොට මේ විදිහට අපේ HTML ෆයිල් එක තියෙන තැන නෙමෙයි වෙනත් තැනක තමයි image එක තියෙන්නේ කියලා අපි හිතුවොත් අපිට කරන්න තියෙන්නේ මෙච්චරයි. අපිට පුළුවන් මෙතන address bar එකේ එහෙම නැත්නම් මෙතන මේ විදිහට local disk මොනවද එහෙම නැත්නම් අපේ ෆෝල්ඩර් මොනවද කියලා තුන්දෙනා මේ address bar එකේ මේ විදිහට එකපාරක් ක්ලික් කරාට පස්සේ මේ විදිහට highlight වෙලා path එකක් select වෙනවා. මේ select වෙන path එක මේ විදිහට control C වලින් හෝ එහෙම නැත්නම් right click කරලා copy අරගෙන හෝ copy කරගන්න පුළුවන්. මේ විදිහට copy කරගත්ත එක අපිට පුළුවන් මෙතනට paste කරන්න. මේ විදිහට control V වලින් paste කරන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට backslash එකක් එක්ක ඔයාලට පුළුවන් මේක මේ විදිහට ඉතුරු නම එහෙම නැත්නම් මේ ෆෝල්ඩර් එකෙන් පස්සේ තියෙන්නේ මේ ෆයිල් එක නිසා backslash එකක් එක්ක මේ ෆයිල් එක දාන්න. මම මේක මේ විදිහට control S වලින් save කරගෙන browser එක refresh කරොත් මේ විදිහට refresh කරොත් කිසි වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. මොකද image එකේ ඒ විදිහටම තියෙනවා. අපි මේ විදිහට align එක ඕන වෙනස් කරගන්න. මම මේ විදිහට පොඩ්ඩක් මේක පල්ලෙහාට අර ගන්නවා. align එක මම align කියන කෑල්ල කොටස අයින් කරලා දානවා. හරි align එකක් නැහැ. align කියන පැටර්න් මම සම්පූර්ණයෙන් අයින් කරගත්තා. මම control S වලින් මේක save කරා. දැන් සාමාන්‍ය විදිහට image එක පෙන්නන්න ඕන. මම browser refresh කරාට පස්සේ මේ විදිහට image එක පෙන්වනවා. ඉතින් අපිට සමහරක් කරලා දැන් මෙතන ගත්තොත් අපි HTML ෆයිල් එක තියෙන local disk එකේම එහෙම නැත්නම් ඒ folder එකේම ඇත්තටම තියෙන්නේ. හැබැයි ඒකේ තවත් folder එකක් ඇතුලේ තමයි මේ image එක තියෙන්නේ. මම ඒක පෙන්නුවොත් මෙතන මෙන්න මේක තමයි අපේ HTML ෆයිල් එක. HTML ෆයිල් එක තියෙන තැනම image කියන folder එක ඇතුලේ තමයි මේ image එක තියෙන්නේ. අපිට අවශ්‍ය නම් ඒ වගේ අවස්ථාවලදී පුළුවන් මේ ඔක්කොම ලියන්න නැතිව මෙන්න මේ ටික විතරක් ලියන්න. මේ කොටස විතරක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. මේ කොටස අයින් කරලා දාන්න. මේ කොටස විතරක් පාවිච්චි කළා අපිට වැඩේ කරගන්න පුළුවන්. මම මේ control S වලින් save කරනවා. හරි. browser එක refresh කරාට පස්සේ මේ විදිහට ඔයාලට image එක දකින්න පුළුවන්. ඉතින් අපිට පුළුවන් මේ විදිහට image එක තියෙන folder එකේ මනම් අපේ HTML ෆයිල් එක තියෙන්නේ එහෙම නැත්නම් image එක තියෙන HTML ෆයිල් එක තියෙන folder එක ඇතුලේ තියෙන තවත් folder එකක් කරනම් එහෙම නැත්නම් අපි ඒකට කියන sub folder එකකට ගිහලා අපිට මේ විදිහටත් කරන්න පුළුවන් සම්පූර්ණ path එකම දාන්න නැතුව. හරි. දැන් ඒ වගේම අපිට පුළුවන් අවශ්‍ය නම් අපි දැන් කලින් align එක පාවිච්චි කරා. මේ align එකෙන් align වෙන විදිය අපිට හරි නැත්නම් එහෙම නැත්නම් අපිට ඕන තැනට align වෙන්නේ නැත්නම් අපිට පුළුවන් මේ horizontally සහ vertically එහෙම නැත්නම් සිරස්ව සහ තිරස්ව image එක ගන්න පරාසයන් වෙනස් කරලා වුණත් මේ image එක තියෙන තැන හදා ගන්න. ඉතින් අපි ඒ සඳහා පාවිච්චි කරන්නේ vspace සහ hspace කියන attribute දෙක. vspace කියලා කියන්නේ vertically කොච්චරක් ඉඩක් තියෙනවද කියලා image එක. ඒ කියන්නේ මේ ඉඩ ගණනය කරන්නේ කලින් තියෙන එක කලින් අපි පාවිච්චි කරපු ටෙස්ට් එකක් හෝ එහෙම නැත්නම් කලින් image එක පාවිච්චි කරලා දෙනවා. ඒකේ අවසාන තැන එහෙම නැත්නම් පහළ අවසාන කොනේ ඉඳන් තමයි මේ දුර ගණනය කරන්නේ. මම මේක ඔයාලට උදාහරණයකින් මම පෙන්නන්නම්. මම ඉස්සෙල්ලාම අරගන්න vspace කියන එක vspace තමයි ස්පෙලිං එකේ සමානයි මේ vertical space කියන එක. එහෙම නැත්නම් සිරස් ඉඩ කියන එක. මම ඒක පික්සල් වලින් ලබා දෙනවා 10ක් විදියට. මම ඒක control S වලින් save කරනවා. ඔයාලට ටිකක් දැනෙන්න එක මම 50ක් විතර වගේ එකක් දෙන්න. control S වලින් මම save කරා. පික්සල් වලින් තමයි මේ ඉඩ දෙන්නේ.
හරි මේ විදිහට ඔයාලට පේන්නේ නැති අපි සාමාන්‍ය කලින් තිබුණු තැනට වඩා පික්සල් ප්‍රමාණයක් වැඩි වෙලා තියෙනවා. මේ අගය නැති කරලා පෙන්නන්න. මේ අගය මම බිඳුවක් විදිහට කරොත් ඔයාලට ටිකක් පැහැදිලි වෙයි. මම control S වලින් එක සේව් කරන්න vspace එක දැන් මම refresh කරොත් මේ image එකේ සාමාන්‍ය පිහිටුම වෙන්නේ මෙතන. image එකේ සාමාන්‍ය පිහිටුම වෙන්නේ මෙතන. මොකද අපේ test එක මෙතනින් ඉවර වෙලා තියෙනවා. ඒ වගේම මම තව br tag එකකුත් පාවිච්චි කරලා තියෙනවා. මෙතන ඔයාලට දකින්න පුළුවන් වෙනවා br tag එකකුත් පාවිච්චි කරලා තියෙනවා. line එක පොඩ්ඩක් පල්ලෙහාට ගන්න. ඉතින් මේ br tag එකෙනුත් පස්සේ තියෙන අවසාන අවසාන කොනේ ඉඳන් තමයි මේ දුර ගණනය කරන්නේ. ඉතින් මම මෙතන අගය වයිමත් වෙනස් කරන්නම් 60ක් වගේ අගයක් විදිහට මම මේක control S වලින් save කරනවා. මේක browser එක මේ විදිහට මම refresh කරාට පස්සේ අර දකින්න පුළුවන් වෙනවා මෙතන අගේ ඉඳන් නැත්නම් මේ හරියෙන් තමයි අපේ එහෙම නැත්නම් මූලික අවස්ථාවේදී තිබුණේ. එතන ඉඳන් pixel 60ක් පල්ලෙහාට vertically වෙනස් වුණා කියලා. ඉතින් අපිට මේ horizontally අගය වෙනස් කරන්න පුළුවන්. මේ horizontally අගය මෙතනින් තමයි පටන් ගන්නෙ. තිරස් අගය මේ කොනෙන් තමයි පටන් ගන්නෙ වම් පැත්ත කොනේ. ඉතින් අපි ඒකත් මේ විදිහට වෙනස් කරමු. ඒකට පාවිච්චි කරන්නේ hspace කියන එක, horizontal space කියන එක, hspace. අපිට මේකත් පාවිච්චි කරන්න පුළුවන්. මම මේක ටිකක් පල්ලෙහාට ගන්නම්. එතකොට ඔයාලට පැහැදිලිව පේන්නේ hspace එක. මේ විදිහට අපිට කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. පල්ලෙහාට ඔයාලට කැමති තැනකට අරගන්න පුළුවන්. මේකේ කිසි ගැටලුවක් වෙන්නේ නැහැ. මොකද මේක අපි edit එකේදී මේ විදිහට හැදුවා කියලා ඒක browser එකට අදාළ වෙන්නේ. අපි කලිනුත් කතා කරලා තියෙනවා. ඉතින් මම මෙතන අගියත් 100ක් වගේ දෙන්නම්. control S වලින් save කරාම horizontal space එකත් ඒ විදිහට වෙනස් වෙනවා දකින්න පුළුවන්. මම browser එක මේ විදිහට refresh කරාම ආට වෙනස් වෙනවා දකින්න පුළුවන්. ඒ විදිහට ඉතින් ඔයාලට අවශ්‍ය වුණොත් මේ අපේ align වලින් align වෙන ප්‍රමාණයන්ට වඩා වෙනස් විදිහට ඔයාලට image එක ස්ථාපිත කරන්න ඔයාලට පුළුවන් මේ දේවල් උනත් පාවිච්චි කරන්න. හරි. අද අපි කතා කරේ image එකක් කොහොමද web page එකකට add කරගන්නේ කියලා. අපි හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එක පහළ තියෙන subscribe button එක click කරන්නත් අමතක කරන්න එපා. ඒ ළඟම තියෙන bell icon එක click කරොත් අපි වීඩියෝ එකක් දාපු ගමන්ම notification එකක් ඔයාලට ගන්න පුළුවන් වෙයි. ඒ වගේම ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහා comment section එකේ දාලා යන්න අමතක කරන්න එපා. අපේ වීඩියෝ series එක ඔයාලා තාම බලලා නැත්නම් පහළ description එකේ තියෙනවා links. ඔයාලට ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අපේ වීඩියෝ එක හොඳ නම් ඔයාගේ යාළුවන්ටත් දැනගන්න social media හෝ comment එකක share කරන්න අමතක කරන්න එපා. එහෙනම් අදට ගිහින් එන්න. ඔයාලට සුබ දවසක්.